මං අද කට්ටිය මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එක ඔයාලට කියා දෙන්න යන්නේ ගොඩක් අය තියෙන ප්‍රශ්නයක් විසඳන හැටි. ඒ ප්‍රශ්නේ තමයි ගොඩක් කට්ටිය ලැප්ටොප් එකක් නෑ. ඒකට පිළියමක් විදියට අද මම මේ වීඩියෝ එකෙන් කියා දෙන්න යන්නේ තමන්ගේ Android device එක කොහොමද Windows 10 laptop එකක් කරන විදිහ. අපි දැන් මේ වැඩේට බහින්න කලින් මං ඔයාලට පොඩි දෙයක් ඉල්ලනවා. මගේ YouTube channel එක subscribe කරලා ඊට ආයෙත් තියෙන bell icon එක all දීලා මට like එකක් දාන්න යමු. එහෙනම් අපි මේ වැඩේ පටන් ගමු. මුලින්ම ඔයාලට තියෙන්නේ Play Store එක ඕපන් කරලා Windows 10 Simulator කියලා සර්ච් කරන්න. ඊට පස්සේ ඒක ඩවුන්ලෝඩ් කරන්න ඕන. මං දැන් මේක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරන් තියෙන්නේ. මං ඒක ප්ලේ දෙනවා. ඉතින් මේ විදිහට ඒක ලෝඩ් වෙනවා. ඊට පස්සේ මේ ටික වෙලාවක් ලෝඩ් වුණායින් පස්සේ මේකෙන් allow දෙන්න තියලා අහනවා. ඒක ඔයා allow කරන්න. ඉතින් මේක ලෝගෝ එක වගේ එකක් පෙන්නනවා. ඊට පස්සේ මේක හැම එකම ඉංග්‍රීසි දෙන්න. ඊට පස්සේ install now දෙන්න. ඊට පස්සේ මෙතන ලෝඩ් වෙනවා. ඊට පස්සේ මෙතන getting ready කියලා එකක් පෙන්නනවා. මෙතන ෆයිල්ස් වගේක් ඩවුන්ලෝඩ් වෙනවා. ඒක එහෙම ඩවුන්ලෝඩ් වෙන්න අරින්න. මේ නිසා ගොඩක් වෙලාවට ලැග් වෙනවා. කලින් හොඳ කැපැසිටි එකක් තියෙනවා නම් මේ පට පට කාලා ඩවුන්ලෝඩ් වෙනවා. මේ මගේ 55ක් 6ක් වගේ වෙලා. මං දැන් ඒ ටික කරගත්තා. ඉතින් මං දැන් මේක ක්ලෝස් දෙනවා. දැන් මේ පෙන්නනවා. දැන් 100ට 100ම ඩවුන්ලෝඩ් කරන් තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට කැමති යූසර් නේම් එකක් දෙන්න. මම නම දෙනවා. සෝ ඕකේ දෙනවා. ඉතින් නෙක්ස්ට් දෙන්න. ඉතින් මෙතන ඔයාලට පාස්වර්ඩ් එකක් දෙන්න ඕන නම් පාස්වර්ඩ් එකක් දෙන්න. මං නම් හිතන්නේ මේ වගේ එකට පාස්වර්ඩ් එකක් ඕන කියලා. ඔයාලා කැමති නම් දෙන්න. මං ඒක ජම්ප් කරනවා. ඉතින් මෙතන කැමරා අලව් දෙන්න. ඊපස්සේ සිස්ටම් චේන්ජස් ඒවට අලව් දෙන්න. ඊට පස්සේ මේ නෙක්ස්ට් දෙන්න. හරි ගයිස්, ඒක නම් කරන්න දෙයක් නෑ. මං දැන් ආය Windows app එකට යනවා. ඉතින් while using this app දෙන්න. ඉතින් එතන hello කියලා පෙන්නනවා. ඊපස්සේ we make everything ready කියලා දීලා දැන් start කියලා පෙන්නනවා. හරිද guys? නේ? ස්ටාර්ට් කියලා පෙන්නනවා. ඊපස්සේ මෙතන දැන් ඔයාලට mouse cursor එක පෙන්නනවා. මේ තියෙන්නේ Windows 10 laptop එක opening interface එක. දැන් මේ තියෙන ඔයා දුන්න user name එක. ඊපස්සේ මේ admin Wijesena user name එක load වෙනවා. ඊට පස්සේ ආයෙ මෙතන ඇඩ් එක load වෙනවා ගොඩාක් වෙලාවට. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ කොහොම mouse cursor තියෙන්නේ මේ PC එක. මේක ඔයාලට Word තියෙනවා, Windows තියෙනවා, ඕන එකක් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්, Microsoft එක තියෙනවා, හැම එකම තියෙනවා guys. දැන් මං හිතනවා ඔයාලා මේ වීඩියෝ එක යමක් ඉගෙන ගන්න ඇති කියලා. අපි මේ වගේම තවත් ටියුටෝරියල් එකකින් හම්බෙමු. Goodbye guys.